Hello everyone. ඔගොල්ලෝ ගොඩක් ආදරෙන් channel එකට පිළිගන්නවා. චුටි වීඩියෝ එකක් කරන්න හිතුණා. මොකද ඔයගොල්ලන් අහලා තිබ්බා වෙදර් එක ගැන මේ දවස්වල ගොඩක් කට්ටිය. අපි ඉන්නේ ඔන්ටේරියෝ ප්‍රාන්තේ හැමිල්ටන් වල. ඇත්තටම හිම වැටෙන්නේ නැති තරම් තමයි අපේ ප්‍රාන්තෙට. ඩිසැම්බර් ස්නෝ ස්ටෝම් එකක් ආවා. එදා විතරයි ඇත්තටම ගොඩක් හිම වැටුනේ. ඊට පස්සේ ජනවාරි මේ ගිය සතිය වෙනකන් හිම ලොකුවට හිම වැටුනේ නැහැ. දැන් තමයි හිම වැටෙන්න පටන් ගන්නෙ. හිම නැති වුණා කියලා හැබැයි සීතල නැත්තේ නැහැ. සෙප්තැම්බර් ඉඳලා සීතලයි. එළියට එහෙම ගොඩක් යනකොට ඔක්කොම ඇඳගෙන තමයි යන්න ඕනේ. නමුත් එහෙම ලොකුවට හිම වැටෙන නැති ප්‍රාන්තයක් තමයි ඔන්ටේරියෝ. ඉතින් මං ඉන්නේ හැමිල්ටන් වල මගේ අපිට වැටෙන ඔය හිම ප්‍රමාණය තමයි මම කිව්වේ. නමුත් ඕවරෝල් ගත්තම ඇත්තටම හැමිල්ටන් මේ ඔන්ටේරියෝ ප්‍රාන්තෙට හිම වැටෙනවා ගොඩක් අඩුයි. ඉතින් ඕක ගැන පොඩක් කියන්න ඕනේ. ඒ වගේම තමයි ඉස්සරහට වීඩියෝ එකක් එනවා ඕගොල්ලන් අහපු ඕගොල්ලන්ට තිබිච්ච ගොඩක් ප්‍රශ්න අපේ house tour එක ගැන අපේ ගේ ගැන. ඉතින් ඒක බලන්න ඉක්මනටම අප්ලෝඩ් කරන්නම්. ඒක බලන්න කියලා ආදරෙන් ආරාධනා කරනවා.